5 minutes බුල්බුල් එකක් හදන්න යන්නේ. පටන් ගන්නකොනම් පොඩි ඩ්‍රැමටික් ලුක් එකක් දෙන්න බැලුවා. ඒත් හරියන්නේ නැහැ. ඊට පස්සේ normal වැඩේට බහැලා noodles එකකට ඇති වෙන තරම් වතුර දාගන්න ඕනේ. 2 minutes බුල්බුල්. Anyways, මේකේ නම කියවන විදිහ මම දන්නේ නැහැ. Me set up I don't know. ඊට පස්සේ noodles එකට අමතරව මේක ඇතුළේ තියෙන 60ට අමාරු දේවල් එළියට ගන්න ඕනේ. ඒක තමයි හරිම කරදර වැඩි. කමක් නැහැ රසයිනේ. ඊට පස්සේ කොහොම හරි මාර ගේමක් දීලා noodle එක අර පැකට් එකකින් එළියට අරගෙන ඩටස් ගාලා වතුරට දාන්න ඕනේ. අන්තිම බිඳුව දක්වා. මොකද මේ ජාතික දන්නේ නෙවෙයි අපේ දන්නේනේ. ඊට පස්සේ මේ ලෝකේ තියෙන ලොකුම හැන්ද අරගෙන noodle එකට ගහනවා 4 වරන් ගහනවා. දැන් අර පසුබාවේදී සඳ හැතියාගත්තු අඩුවකරු පැකට් ටික ටක් ගාලා මේකට දා ගන්නවා. මතකනේ අන්තිම දශමයේ දක්වාම දාගන්න ඕන. මේවා ජාතික දන්නේ නෙවෙයි අපේ දන්නේ. දැක්කනේ රන්වන් පාට බැබලි නැහැ. ඕෆ් කරලා. Here comes the secret ingredient. මේක තමයි secret ingredient. mozzarella cheese. අතිම දාගන්නනේ කමන්නේ. අපිනේ ගන්නේ මේක දැම්මම මාර රසයි. ඔබල try කරලා තියෙනවද? ඕගලන්ට cheese උන්මාදයක් වගේ තියන මුළු පැකට් එකම දාගත්තත් කවන්නේ. මට තියෙනවා එහෙම එක. The final look is delicious, right? Yeah!